මේක දැක්කද? මේකත් ලස්සනයි නේද? බ්ලැක් ඇන්ඩ් වයිට් එකක් ඒක. මේක මේකේ ඉන්නේ කවුද? මේකේ ඉන්නේ ටෙඩි බෙයා කෙනෙක්. හරිම ලස්සනයි පූ වගේ කෙනෙක්. මේකේ ඉන්නවා බාබි ගර්ල් කෙනෙක්. හරිම ලස්සනයි. තව අවුරුදු 2ක් වයසේ චූටි පැංචියෙකුට මගෙන් හෙයා ක්ලිප්ස් ටිකක් එයාට ගැලපෙන විදිහේ හෙයා ක්ලිප්ස් ටිකක් ඉල්ලලා තියෙනවා. ඒකත් හදන ගමන් තමයි අද ඔයාලට මම මේ කතා කරන්න ආවේ. ඔයාලටත් පෙන්නන්න එයාලට මම මොනවද හදලා යවන්න යන්නේ කියලා. එයාට මං හදන්නේ අවුරුදු 2යිනේ. එයාට මෙන්න මේ වගේ ක්ලිප්ස් ටිකක් තමයි යවන්න ලෑස්ති කරලා තියෙන්නේ. මෙන්න මේවා. ඒවා හොඳයි නේද? බලන්නකෝ. බලන්න. මෙන්න මේවා තමයි එයාට ලෑස්ති කරේ. ඒකත් එක්ක මේක. මේක මැච් වෙනවා නේද? හෙයා බෑන්ඩ් එකක්. ඒකත් එක්ක ටබි බෑන්ඩ් එක තාම ඩිසයින් කරලා නැහැ. හැදුවා විතරයි. මේ ටබි බෑන්ඩ් එක යවනවා. මං ඔයාලට චූටි පැංචිට යවලා එයාගේ අම්මිට කියන්නම් වීඩියෝ ටිකක් දාන්න කියලා. ඒක මං ඔයාලටත් එවන්නම් බලන්න. ඒත් එක්ක මේ බෑන්ඩ් එකත් අපි හදමු. මේ වගේ එකක් එයාට ලොකු වැඩිනේ. ඒකේ චූටි එකක් හදලා යවනවා මං එයාට. ඔයාටත් බලන්න පුංචි පැංචි දාලා ඉන්න වීඩියෝස් ටිකක් එයාගේ අම්මිට මං එවන්න කියන්නම්කෝ. එහෙනම් අදට මම ගිහින් එන්නම්. මගේ ලස්සන චූටි පැංචියෝ හැමෝටම මම ගොඩාක් හරිම ආදරෙයි. මම අශ්විනි ලවණ්‍ය ක්‍රියේෂන්ස්. ඔයාලා හැමෝටම හැමදාමත් මං ආදරේ. එහෙනම් ඔයාලා හැමෝටම බුදු සරණයි, දෙවි පිහිටයි..